Hello guys, අයිබෝන් හැමෝටම තවත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා ක්‍රිප්ටෝ මයිනින් සම්බන්ධයෙන්. මම හිතන්නේ ඔයගොල්ලෝ අහලා ඇති මේ සම්බන්ධයෙන් ගොඩක් විස්තර හොයාගෙන යනකොට මට හම්බුණා සුපිරිම වෙබ්සයිට් එකක්. ඇප් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඒක තමයි ලොකුම ඇඩ්වාන්ටේජ් එක මේකේ තියෙන. ඔයාලට මේකේ මේ StormGain කියන එකේ ඇප් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. and වෙබ්සයිට් එකෙත් ඔයාලට මයිනින් කරන්න පුළුවන්. so අපි එනම් බහිමු වීඩියෝ එකට. ඔගොල්ලෝ ගොඩක් වෙලාට ෆෝන් එකෙන් තමයි මයිනින් කරන්න ඇත්තේ. මම උනත් කරන්නේ ෆෝන් එකෙන්. මේක තමයි ඇප් එක. Play Store එකට ගිහිල්ලා StormGain Bitcoin wallet app කියලා ටයිප් කරලා පස්සේ නැත්නම් StormGain කියලා ටයිප් කරොත් මේ ඇප් එක එනවා. මේ ඇප් එක මෙතනින් ඕපන් දුන්නාට පස්සේ මම already download කරලා තියෙන්නේ. normal Google details දීලා email address එක දීලා password එක දීලා log වෙන්න පුළුවන්. මුකුත් කරන්න දෙයක් නැහැ. interface එක මේ විදිහටම එනවා. මෙතන මේ hammer එකක් වගේ තියෙන්නේ. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාගේ mining process එක බලා ගන්න පුළුවන්. so bitcoin mine වෙනවා. මෙතනින් ඔයගොල්ලෝ කී දෙනෙක් friends ලා ඉන්නවද? ඒගොල්ලෝ mining කරනවද? ඒගොල්ලන්ට ping මේ දැනට මම on කරලා තියෙන ටික. අපි යමු website එකට. so මේක තමයි guys website එක appstormgain.com. so මේ site එකට ගියාට පස්සේ මම link එක දාලා තියෙනවා පල්ලෙහෙන්. ඔයගොල්ලන්ට ගිහලා register වෙන්න පුළුවන්. කිසිම ගෙවීමක් කරන්න නැහැ, කිසිම දෙයක් කරන්න නැහැ. automatic bitcoin mining වෙනවා. එකම එක දෙයක් තියෙන්නේ මේක ටිකක් slow. ඒත් එක මාසයකට සැලකිය යුතු ප්‍රමාණයක bitcoin වලට mine කරගන්න පුළුවන්. ඒ නිසා මම හිතනවා නිකන් තියෙන ෆෝන් එකේ ඔයාලට එක බටන් එකක් press කරලා bitcoin mining කරන්න පුළුවන් නම් කවදාරි අනාගතයේ දවසක වැදගත් වෙයි කියලා. so මම මගේ earnings ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඊට කලින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන මේ create account එකට කියන තැනට ගිහිල්ලා click කරන්න. account එක හදා ගන්න අපි ඉස්සෙල්ලා. so create account ගියට පස්සේ මේ වගේ interface එකක් එනවා. ඒ වගේ real email එක, password එක, normal procedure එක ඔයගොල්ලෝ කොහොම දන්නවා. so ඒ details දීලා log වෙන්න. නැත්නම් මෙතන login with Google කියලා දුන්නාට පස්සේ ඔයගොල්ලන්ගේ Gmail එක කරා log වෙන්න පුළුවන්. so ඔයගොල්ලෝ log වුණාට පස්සේ මේ වගේ interface එකක් තමයි එන්නේ ඔයගොල්ලන්ට. මේ interface එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ පෙන්වන හැම දෙයක්ම අමතක කරලා. මේ charts මේක Binance වගේ chart එකක්. මේ charts කිසිම දෙයක් අපිට අදාළ නැහැ. මුකුත් ඩිපොසිට් කරනවත් කිසිම දෙයක් නැහැ. මෙතන මේ උඩ ඔප්ෂන් එකක් තියෙනවා metal කියලා. ඒ ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ මේ මගේ පෙන්වන bitcoin mining chart එක මේ already mining වෙනවා. මේකේ පැය 4කට සැරයක් තමයි ඔයගොල්ලන්ට mining කරන්න පුළුවන්. so මම දැනට earn කරලා තියෙනවා $6. මේක මම සති දෙකක් ඇතුළත තමයි කරගත්තේ. ඔයාලට ෆෝන් එකෙන් පැය 4න් 4ට මේක on කරන්න ඕනේ. පැය 4න් 4ට අමතක වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පුළුවන් වෙලාවක ඔයා කරන්න. මම දවසට කොහොමද 3 පාරක් වගේ තමයි මේ ක්ලික් කරන්න හම්බෙන්නේ. මට අමතක වෙනවා, වෙන වැඩ තියෙනවා. so ඒ වගේ තමයි. ඒ වගේම මෙතන referral link එකකුත් තියෙනවා. ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ යාළුවන්ට දීලා referral link එක එතනනුත් earn කරන්න පුළුවන්. so මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට නිකන් තියෙන ෆෝන් එකෙන් bitcoin mine කරන්න පුළුවන් ලොකු support එකක්. මම කලින් mining apps use කරලා තියෙනවා but ඒවෙන් සැලකිය යුතු ප්‍රමාණයක් එන්නේ නැහැ. සති දෙකක් ඇතුළත ඔයාලට ඩොලර් එකක්වත් හොයාගන්න අමාරුයි. but මේ app එකේ නම් ලොකු opportunity එකක් තියෙනවා. so හොඳයි නම් download කරලා ඔයාලා use කරන්න. link එක තියෙනවා මගේ description එකේ. so ජය වේවා. happy mining.